ඉතින් ඔයාලා සාදරෙන් ඉතින් ඔන්න තාත් අලුත්ම අන්බොක්සින් වීඩියෝ එකක් තමයි ගෙනාවේ. ඉතින් පේනවනේ මොකද්ද ගෙනල්ලා තියෙන්නේ කියලා. ෆෝන් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට ගිහින් වැඩි විස්තර කතා කරමු. වීඩියෝ එක යන කලින් මතක් කරනවා my YouTube channel තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට දැන් අපි බලමු මේකේ තියෙන අයිටම්ස් ටික මොනවාද කියලා. ඉස්සෙල්ලාම තියෙන පොඩි ප්‍රොමැක්ස් එකක් ගත්තා. කේස් එකක් ගත්තා යන්න වැඩක් නැහැ. කේස් එක උත් ගත්තා. ඔරිජිනල් පවර් ඇඩැප්ටර් එක ගත්තා. අන්තිමට තියෙන iPhone 14 Pro Max එක මේ පැත්තේ තියාගෙන බෑග් එක මේ පැත්තේ තියාගමු. ඉතින් මම මේකට තියෙන 14 Pro Max එක ඉස්සෙල්ලා අපි මේ දෙක ගැන කතා කරමු. ඉස්සෙල්ලා කවර් එක අන්බොක්ස් කරගමු. මේක මම ගත් කවර් බෑග් මේක කිව්වා Magic Mew කියලා තියෙන්නේ. මේක බලලා තියෙනවා ක්ලීන් ඒ කියන්නේ වයිරස් වලින් පොඩ්ඩක් මේව ගන්න. ස්ලිම් ඩිසයින් අල්ට්‍රා ෆිට් ෆින් කියලා තියෙනවා. හරින iPhone 14 Pro Max කියලා. ඉතින් මේක 2700ක් වුණා. ඉතින් මම මේක අන්බොක්ස් කරගන්න. මේ ගන්න මේ තියෙන කේස් එක හොඳට තියෙනවා. කියන්න වරදක් නැහැ. හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. මේ රබර් නොබ්ස් එකෙන් හොඳට තියෙනවා. මේ උතර පෝට්ස් තුන තියෙනවා. ඉතින් දැන් අපි මේක charging adapter එක unbox කරමු. හරි ඉතින් මේ තියෙන power adapter මේ USB-C adapter එක Apple original එක adapter එක මේක clone එකක් නෙමෙයි. මේක original Apple verified එක. ඉතින් clone එක ගත්තත් වෙන දේ පොඩ්ඩක් මම පැහැදිලි කරලා ඉන්න. මේක 20 watt power adapter. ඒ කියන්නේ මේක අපි සාමාන්‍ය Apple iPhone charge කරන්නේ 20 watt වලින්. ඉතින් අපි high clone වල හරියටම 20 watt තියනවාද කියලා අපි හරියටම දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපි හරියටම මේ Apple verified charger එකක් ගන්න ඕන. ඉතින් දැන් අපි මේක unbox කරලා කොහොමද කියන්නේ කියලා බලමු. හරි ඉතින් මේ විදිහට මේ box එකේ තියෙනවා මේ වටේක් තියෙනවා. මේක අපිට ගමු. මේ තියෙන අපේ power adapter එක මේක 20 watt power adapter එකක්. ඉතින් මේ ඉතින් අපි දැන් 14 Pro Max එක unbox කරමු. හරි ඉතින් මේ දෙන 14 Pro Max එක ඉතින් මේ කලර් එකත් මේක space black 128GB storage තියෙන ෆෝන් එකක්. ඉතින් මේ unbox කරලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. අරපු ගාම තියෙන්නේ අපේ 14 Pro Max එක. ඒක අපිට තියෙනවා. ඊළඟට තියෙන charger එක. ඊට පස්සේ අපි මේක තියෙනවා user manual කියන එක. මෙහරියාම ඉස්සලාගේ SIM removal tool එක. ඊපස්සේ user manual එක තියෙනවා. අන්තිමට තියෙන Apple sticker එක. ඉතින් මේ ටික පැත්තකින් තියලා දැන් අපි 14 Pro Max එකට. ඉතින් sticker එක ගන්න. දැන් මේක උඩට බලමු. හරි ඉතින් Apple logo එකට ඔන්න මම සෙටප් කරලා ගෙනාවේ. හරි ඉතින් ඔන්න මේ තියෙන iPhone 14 Pro Max එක ඉතින් කරමු. හරි ඉතින් ඔන් කරගත්තා. තියෙන්නේ දැන් අපි මේකට බැක් කවර් එක දාලා ඊට පස්සේ කැමරා ටෙස්ට් එක ඊට පස්සේ මේ පොඩි හරි දැන් අපි කතා කරමු මේකේ ස්පෙસિෆිකේෂන් ගැන. ඉස්සෙල්ලා පටන් ගමු මේකේ ඩිස්ප්ලේ එකේ. ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේකේ තියෙන Super Retina XDR ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මේකේ රිෆ්‍රෙෂ් රේට් එක 120ක් විතර තමයි එන්නේ. එතකොට මේකේ ඇත්තටම හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙනවා. ඉතින් මේක ගැන කතා කරමු. මේක ඩයිනමික් අයිලන්ඩ් එක තියෙනවා. මේක උඩට කෝල්ස් එද්දී අනික notifications එද්දී ගොඩක් මේ විදිහට pop up වෙනවා. තව මේක හොඳ ඩිස්ප්ලේ රේෂියෝ එකක් තියෙනවා 120 Hz.
තව මේක ගත්තොත් මේ කැමරා quality හරි ඉතින් මේක chip එක ගැන කතා කරොත් මේකේ A16 bionic chip එකක් තියෙනවා මේ ෆෝන් එකට ඒ කියන්නේ 15 Pro Max එකේ A17 bionic chip එකක් ඉන්නේ ඉතින් මේ තියෙන 40 Pro Max එක මේකේ කැමරාව කතා කරොත් මේකේ තියෙනවා modes photo telephoto slow motion time lapse cinematic mode එක තමයි විශේෂත්වය මේකේ ගන්න පුළුවන් අපිට cinematic mode එක 4K 60 frame එකක් අපිට මේක shoot කරන්න පුළුවන් ඒ වගේම normal video වලදී අපිට 4K 60 frame ගන්න පුළුවන් video photo ගද්දි super HDR quality එකෙන් අපිට photos ගන්න පුළුවන් තාම මේ cinematic mode එක විශේෂත්වය තියෙන මේකේ 4K HD ඒ වගේම 1080p වගේ ගොඩක් resolution වලින් ගන්න පුළුවන් 25 to 30 60 fps එකක් මේක slow motion video ගන්න පුළුවන් අපිට 240 fps වලින් තව 120 fps වලින් මේක shoot කරන්න පුළුවන් ඉතින් අපි මේක දැන් camera test එකකින් බලමු කොහොමද මේකේ camera quality හරි ඉතින් මේ දැන් වීඩියෝ එක අපේ iPhone 14 Pro Max එකේ camera test එකේ තමයි මේ වීඩියෝ වෙන්නේ ඉතින් මේ තියෙන්නේ HD 30 frames වලින් වීඩියෝ එකක් මේ තියෙන්නේ 4K 30 frames 4K 60 frames ඉතින් ඕක තමයි අපේ